සිංහල ගීක් ෂෝ එකට හැමෝම නැත්නම් Chanux bro YouTube channel එකටත් ඔයාලා හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඔන්න අද අපි කතා කරන්න ලෑස්ති වෙනවා Ultrawide monitor එකක් ගැන. මේකදී අතරම අපි කතා කරනවා සාමාන්‍ය monitor එකකින් කොහොමද Ultrawide monitor එකක් වෙනස් වෙන්නේ. ඔයා dual monitors පාවිච්චි කරන්න හිතාගෙන ඉන්නවා නම් ඊට වඩා Ultrawide monitor එකේ තියෙන වෙනස්කම් සමානකම් මොනවද? ඒ වගේම මම ඊට කලින් මගේ Ultimate Dream Desk Setup video series එකේ ROG Dream Desk video එක අරගෙන ආවා. ඉතින් අන්න ඒකෙදී අපි සම්පූර්ණ සිස්ටම් එක ගැන කතා කරා. අන්න ඒ සිස්ටම් එකේදී මම මිලදී ගත්ත රුපියල් ලක්ෂ 2.5ක් විතර වෙන මේ Ultrawide monitor එක ගැන තමයි අද අපි කතා කරන්න ලෑස්ති වෙන්නේ. ඇත්තටම මේක ගේමින් වලට හොඳයි, මල්ටිටාස්කින් වලට හොඳයි, වැඩ ගොඩාක් කරන කෙනෙකුට විශේෂයෙන්ම හොඳයි. ඒ වගේම මේකේ තියෙන කලර් ඇකියුරසි එකත් එක්ක, සර්ටිෆිකේෂන් උත් එක්ක, කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් විදිහට ෆොටෝ එඩිට් කරනකොට, වීඩියෝ එඩිට් කරනකොට මේකේ තියෙන වර්ණ ගැන මේ දේවල් ගැනත් ලොකු අවධානයක් යොමු කරලා තියෙන හින්දා හැම දෙයකම හොඳ මොනිටර් එකක් විදිහට තමයි මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් තවදුරටත් කතා කර ඉන්න තු බලමු මේ මොනිටර් එක මිලදී ගද්දි බොක්ස් එකේ මොනවද අඩංගු වෙන්නේ, මේකේ ඇත්තටම මේ තියෙන විශේෂතා මොනවද, ඒ වගේම මේක අවෝඩ්ස් ගොඩක් දිනපු මොනිටර් එකක්. ගොඩක්ම කම්ෆර්ටබල් විදිහට පාවිච්චි කරන්න පුළුවන්, අපිට ඕන විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. දැන් බලමු කොහොමද මේකෙන් වැඩ කරන්නේ, මල්ටිටාස්කින් කරන්නේ, වීඩියෝ එඩිට් කරන්නේ සහ ගේම්ස් ප්ලේ කරන්නේ කියලා. ප්‍රොෆෙෂනල්ස් ලා වෙනුවෙන් ASUS ලා නිර්මාණය කරපු මොනිටර්ස් එහෙම නැත්නම් ස්ක්‍රීන් සීරීස් එක තමයි ProArt කියන්නේ. මේකේ PA34V කියන මොඩල් එක තමයි මම මේ විදිහට මිලදී අරගෙන තියෙන්නේ. ඇත්තට මේකේ බොක්ස් එක ගත්තොත් ඔයාලට පේනවා ඇති මේකේ මොඩල් එක ඇතුළු අනිත් විශේෂත්ව දක්වලා තියෙනවා වගේම මේකේ තියෙන ස්පෙෂල් ෆීචර්ස් මොනවද කියලා මේගොල්ලෝ වෙනමම දක්වලා තියෙනවා. මේකේදී ස්ක්‍රීන් එකේ රෙසොලූෂන්ස්, ඒ කියන්නේ මේක සයිස් එක, මේකෙන් කරන්න පුළුවන් අමතර වැඩ මොනවද, මේකට තියෙන සර්ටිෆිකේෂන්ස් මොනවද, ඒ වගේම මේකට හම්බෙලා තියෙන අවෝඩ්ස් මොනවද, මේ හැම දෙයක්ම මේගොල්ලෝ බොක්ස් එකේම අඩංගු කරලා තියෙනවා. ඇත්තටම බොක්ස් එක ඕපන් කරගත්තට පස්සේ අපිට මේකේ ස්ටෑන්ඩ් එක සහ මොනිටර් එක විතරයි මේන්ලි ලොකු ගැජට්ස් විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. අපිට පුළුවන් මේකේ ස්ටෑන්ඩ් එක මේ විදිහට වෙනම ගන්න. මේක ටිකක් බරයි. ඒ වගේම ඔයාලට මොනිටර් එකත් වෙනමම අරගන්න පුළුවන්. ඊට පස්සේ මේක ලේසියෙන්ම මේ විදිහට ෆික්ස් කරගන්න පුළුවන් විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඇත්තටම ඊට අමතරව මේකේ පේපර් වර්ක්ස් ටික අපිට තියෙනවා. ඊට අමතරව මේකට අවශ්‍ය කේබල් හැම එකක්ම තියෙනවා. විශේෂයෙන්ම ඩිස්ප්ලේ පෝට් වලට කනෙක්ට් කරන කේබල් එකක් තියෙනවා. HDMI කේබල් එකක් තියෙනවා. Thunderbolt කේබල් එකක් තියෙනවා. ඒ වගේම මේකට අවශ්‍ය පවර් කේබල් එකකුත් මේකෙදි අඩංගු වෙනවා. ඒ කියන්නේ මොනිටර් එක ඔයා මිලදී ගන්නකොට ඒකට අත්‍යවශ්‍ය වෙන හැමදේම මේක ඇතුළෙම තියෙනවා. අනිත් දේ තමයි ඔයාලට මේ මොනිටර් එක ස්ටෑන්ඩ් එකෙන් ගලව ගන්න ඕන නම් ඒකටත් පුංචි බටන් එකක් තියෙනවා. මේක ප්‍රෙස් කරලා ලේසියෙන්ම ගලව ගන්න පුළුවන් විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. මොනිටර් එකේ යට තියෙනවා මේකට කරන්ට් එකට ප්ලග් කරන පෝට් එක. අපි මේක ප්ලග් කරලා අපිට පුළුවන් මේකේ තියෙන on off switch එක පාවිච්චි කරලා on කරගන්න. ඉතින් මම කැමති මුලින්ම මේක කොයිතරම් හොඳට ඇඩ්ජස්ට් කරන්න පුළුවන්ද, කොයිතරම් හොඳට බැලන්ස් එකේ අපේ මේස උඩ තියනවද කියන එක ඔයාලට පොඩ්ඩක් පෙන්නලා දෙන්න. පළවෙනි දේ තමයි ඔයාලට පේනවා ඇති ස්ටෑන්ඩ් එක ගොඩක් ලොකුයි. මේකෙදි ProArt කියලා වෙනම ගහලා තියෙනවා. superior color accuracy එක ගැන මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. වගේම මේකේ screen resolution එකත් මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඉතින් මේක ඇත්තටම ඔයාගේ ඕනම මේස් එකට ගැලපෙන විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම මේ ටිකක් දිග නිසා මොනිටර් එක ගොඩක් බැලන්ස්. අනිත් දේ තමයි ඔයාලට පේනවා ඇති මම මොනිටර් එක දෙපැත්තෙන් මේ විදිහට අල්ලගෙන උඩට මේ විදිහට තල්ලු කරන්න පුළුවන්. එතකොට මේකේ උස ඔයාට අවශ්‍ය විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් හැකියාව තමයි මේක හරහා ඔයාට ලැබෙන්නේ. අනිත් දේ තමයි මම මොනිටර් එක වැඩ කරනකොට මේක මේ විදිහට පහළට සහ උඩට අපිට හරව ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයාගේ පුටුවේ උස අණුව, ඔයාගේ මේසේ තියෙන උස අණුව සහ ඔයාගේ උස අණුව ඔයාට ගැළපෙනම විදිහට හදා ගන්න පුළුවන්. කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් විදිහට මොනිටර් එක ඉස්සරහා ගොඩක් වැඩි වෙලාවක් ඉන්න කෙනෙක් විදිහට අපිට පහසු විදිහට මොනිටර් එක තියාගන්න පුළුවන්කම ලැබීම මේකේ තියෙන ගොඩක් ලොකු දෙයක්. දැන් අපි බලමු මොකක්ද මේ Ultrawide කියන්නේ කියලා. ඔයාලා දන්නවා ඉස්සරමලාම මොනිටර්ස් ආවේ සම්පූර්ණයෙන්ම දිග පළල අනුපාතයට ගොඩක් දුරට සමානයි. ඊට පස්සේ 4:3 කියන අනුපාතයත් එක්ක තමයි ආවේ. ඊට පස්සේ ටිකක් වයිඩ් මොනිටර්ස් ආවා, දිගින් වැඩි උසින් අඩුයි. ඉතින් ඔන්න ඔය විදිහට යනකොට තමයි අපිට වැඩ වැඩිපුර කරනකොටත් ගොඩක් වෙලාවට මූවීස් එහෙම නැත්නම් වෙනත් කන්ටෙන්ට් අපි අන්තර්ජාලය හරහා එහෙම නැත්නම් අපි ෆිල්ම් එකක් වගේ බලනකොට මේ වගේ තියෙන දිගට පළල දක්වන අනුපාතයත් එක්කම අපිට Ultrawide කියන එක මේ වගේ බලා ගන්න පුළුවන් හැකියාව ලැබෙන්නේ.
ඉතින් එතකොට මේ දිගට පළල දක්වන අනුපාතය නිසා තමයි අපි මේකට අල්ට්‍රාවයිඩ් කියලා කියන්නේ. මේක 21ට 9 විදිහට තමයි සඳහන් වෙන්නේ. ඇත්තට මේක හරියට අනිත් පැත්තට හැරෙවුවොත් හරියට අපේ ස්මාර්ට්ෆෝන් එක වගේ තමයි, ටිකක් උසින් වැඩි, පළලින් අඩුයි වගේ තමයි. නමුත් මේ තියෙනකොට වට පේනවා ඇති මේකේ උසට වඩා පළල ගොඩක්ම වැඩි. අන්න ඔය නිසා තමයි මේකට අල්ට්‍රාවයිඩ් කියලා දෙන්නේ. ඉතින් අල්ට්‍රාවයිඩ් කියන එකෙන් අපිට ලැබෙන වාසිය තමයි අපිට හරස් අතර වැඩිපුර පික්සල් ප්‍රමාණයක් ලැබෙන එක. ඇත්තටම මේක වයිඩ් ස්ක්‍රීන් අඟල් 34. එතකොට මේකේ දිග අතර පික්සල් 3440කුත් පහළට පික්සල් 1440කුත් තමයි තියෙන්නේ. ඉතින් මේක හරහා ඔයාලට හොඳ අවබෝධයක් ගන්න පුළුවන්. ඇත්තටම අපි කම්පියුටර් එක මේකට කනෙක්ට් කරාට පස්සේ කොයිතරම් පරාසයක්, කොයිතරම් ඒරියා එකක් අපිට බලා ගන්න පුළුවන් වෙයිද කියලා. තනි මොනිටරයක් තිබ්බොත් මෙහෙමයි. ඒ වගේම මොනිටර්ස් දෙකක් අපි කනෙක්ට් කරොත් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ මොනිටර්ස් දෙක එකතු කරලා එක මොනිටර් එකක් හැදුවොත් අපිට මෙන්න මේ විදිහ අල්ට්‍රාවයිඩ් මොනිටර් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අනිත් දේ තමයි අල්ට්‍රාවයිඩ් මොනිටර් එක දිගට කෙලින් තිබ්බොත් අපිට තියෙන ප්‍රශ්නය තමයි ඔයාලා දන්නවා ඇන්ගල් එකකින් ස්ක්‍රීන් එකක් දිහා බලනකොට අපිට ඒකේ තියෙන කලර්ස් හරියට පේන්නේ නැහැ. යම් තාක් දුරට සමහර දේවල් නොපෙනී යන්න ඉඩ තියෙනවා. නමුත් මේකේ මේ හරියට අංශක ගානකට නිර්මාණය කරලා තියෙන කර්ව් එක නිසා අපි මේ මොනිටර් එකේ හරි ස්පොට් එකේ ඉඳන් වැඩ කරනකොට මුළු මොනිටර් එකේම එකම විදිහට කලර් රේන්ජ් එකක් තියෙනවා බලා ගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. දැන් ඔයාලට අවබෝධයක් ගන්න පුළුවන් අපි මේ වගේ අල්ට්‍රාවයිඩ් මොනිටර් එකක් ගන්නකොට මොනිටර් එකේ වගේම මේ තියෙන කර්ව් එකේ අපිට තියෙන වැදගත්කම. ඉතින් ඇත්තටම මම කැමති මුලින්ම මේකේ ගේම්ස් ප්ලේ කරනකොට කොහොමද කියලා ඔයාලට එක්ස්ප්ලেইন කරලා දෙන්න. අපි ගේම් එකේ සෙටින්ග්ස් වලට ගියාම අල්ට්‍රාවයිඩ් වලට ගැලපෙන වෙනම සෙටින්ග්ස් මේකෙදි බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. සමහර වෙලාවට මේකටම නිර්මාණය කරලා නැති ගේම්ස් පොඩ්ඩක් දෙපැත්තට ඇදිලා වගේ කොහොම හරි මේ විදිහට ෆිට වෙනවා. එහෙම නැත්නම් සමහර ගේම්ස් මේ අල්ට්‍රාවයිඩ් වලට නිර්මාණය කරලා තිබුණාම සාමාන්‍ය මොනිටර් එකකට වඩා වැඩි පරාසයක් තියෙන විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ නිසා මේක ඉස්සරහා වාඩි වුණාට පස්සේ අපිට එන ෆීල් එක ගොඩක්ම වෙනස්. අපිට පළලින් අඩු මොනිටර් එකක් ඉස්සරහා ඉන්නකොට දෙපැත්ත වැඩිපුර පේනවා. නමුත් අපිට අල්ට්‍රාවයිඩ් මොනිටර් එකක් ඉස්සරහා ඉන්නකොට අවට දේවල් මොකුත් පේන්නේ නැහැ. සම්පූර්ණ ස්ක්‍රීන් එක විතරයි පේන්නේ. ඉතින් ඒ නිසා මම මේ එක්ස්පීරියන්ස් එකට ගොඩක්ම කැමතියි. විශේෂයෙන්ම ගේම්ස් ප්ලේ කරනකොට අපිට හිතෙන්නේ නැහැ අපි ඉන්නේ වෙන කොහේ හරි කියලා. අපිට ගේම් එක ඇතුලේ ඉන්නවා වගේ ෆීල් වෙන විදිහට ගේම්ස් ප්ලේ කරන්න මේක හරහා අවස්ථාව හම්බ වෙනවා. අංක 2. සාමාන්‍ය කෙනෙක් විදිහට අපි මේක පාවිච්චි කරනකොට මම කිව්වා මල්ටි ටාස්කින් වලට වැඩ කීපයක් කරනකොට ගොඩක් වැදගත් වෙනවා කියලා. මම සරල උදාහරණ කීපයක් ගන්නම්. අපි හිතමු ඔයා එක ඩොකියුමන්ට් එකක් දිහා වෙබ් පේජ් එකක් දිහා බලාගෙන ඔයා ඩොකියුමන්ට් එකක් ටයිප් කරනවා. එහෙම නැත්නම් වෙනත් තවත් ඇප්ස් කීපයක් සෝෂල් මීඩියාත් ඕපන් කරගෙන ඉන්නවා. අපිට කිසිම අවුලක් නැතුව මේකෙදි Windows 4ක් 5ක් එකවර ඕපන් කරන් වැඩ කරන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඉතින් මේකෙන් අපිට ලැබෙන වාසිය තමයි එකවර අපි අර මිනිමයිස් මැක්සිමයිස් ටැබ්ස් කරන්න ඕනේ නැහැ. සමහර ටැබ්ස් හයිඩ් වෙලා නැහැ. මේ හැම ටැබ් එකක්ම එකම ස්ක්‍රීන් එකේ තියෙන නිසා අපිට වැඩ කරගෙන යන වේගය වැඩි කරගන්න පුළුවන්. අනිත් දේ තමයි කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් විදිහට විශේෂයෙන්ම වීඩියෝ එඩිට් කරනකොට ඔයාලා දන්නවා මේකෙදි අපිට වර්ක් ස්පේස් ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී අපිට අපේ ෆුටේජස් ටික වෙනම, එඩිට් කරපු ටික වෙනම, කලර් කරපු ටික වෙනම, ටයිම් ලයින් එක වෙනම, මේ හැම දෙයක්ම එකම ස්ක්‍රීන් එකේ එකම විදිහට ගොඩක් ලොකු පරාසයක් බලා ගන්න පුළුවන් එක ඇත්තටම අපේ වැඩ කරන වේගය වැඩි කරගන්නත්, අවධානයෙන් වැඩ කරන්නත් අපිට ගොඩක් වැදගත් වෙනවා. මම හිතන්නේ අල්ට්‍රාවයිඩ් මොනිටර් එකක් අපි ගත්තම අපිට ෆීල් වෙන පළවෙනි දේවල් ටික තමයි මම මේ විදිහට ඔයත් එක්ක ෂෙයා කරගත්තේ. මේ වගේ තවත් විශේෂත්ව ගණනාවක් ඔයාලට මේකෙදි බලා ගන්න පුළුවන්. මේක IPS පැනල් එකක්. වගේම 100%ක sRGB color range එකක් ඩිස්ප්ලේ වෙන විදිහට තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම factory color calibration process එක කරලා, ඒ වගේම multiple operating system වලට සහ devices වලට මේකේ compatibility එක, color accuracy එක check කරලා තමයි මේ විදිහට අපිට එවලා තියෙන්නේ. ඉතින් මේ හැම දෙයක්ම නිසාම අපිට වර්ණ ගැන හොයනකොට වෙනත් මොනිටර් එකක ඉඳලා මේ මොනිටර් එකෙන් වර්ණ ගැන බලනකොට අපිට පැහැදිලි වෙනසක්, නිවැරදිතාවයක් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම මේකේ HDR10 compatible විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ නිසාම අපිට ගොඩක් ඩයිනමික්, ඒ වගේම රියලිස්ටික් ඉමේජස් බලා ගන්න පුළුවන් හැකියාව ඇවිල්ලා තියෙනවා. ඇත්තටම මේකෙදී අපි ලොකු ග්‍රැෆික්ස් වල වැඩ කරනකොට වගේම ගේම්ස් ප්ලේ කරනකොටත් මේකේ රෙස්පොන්ස් ටයිම් එක මිලිසෙකන්ඩ් 5ක් තරම් අඩු කරලා මේගොල්ලෝ තියලා තියෙනවා. ඒ වගේම විශේෂයෙන්ම ගේම්ස් ප්ලේ කරනකොට, ඒ වගේම මෝෂන් ග්‍රැෆික්ස් දිහා අපි බලනකොට මේකේ රිෆ්‍රෙෂ් රේට් එක මැක්සිමම් 100 Hz දක්වා යන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ කියන්නේ හැම තප්පරයකදීම මේ ස්ක්‍රීන් එක 100 පාරක් රිෆ්‍රෙෂ් වෙනවා. අපිට ගොඩක්ම ෆ්ලුයිඩ්, ස්මූත් එක්ස්පීරියන්ස් එකක් මේක හරහා ගන්න පුළුවන්. ගොඩක් වෙලාවට 60 Hz වලින් තමයි ස්ක්‍රීන් එකක් තියෙන්නේ. ඉතින් මේ රිෆ්‍රෙෂ් රේට් එක වැඩි කරලා තියෙන නිසා අපිට තවත් වාසියක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මේගොල්ලන්ගේ ඇඩැප්ටිව් සින්ක් කියන ටෙක්නොලොජි එක පාවිච්චි කරලා තියෙන නිසා මම අර කලින් කියපු රෙස්පොන්ස් ටයිම් එක, රිෆ්‍රෙෂ් රේට් එක, එතකොට මේ තවත් කම්පැටිබිලිටි ටෙක්නොලොජිස් නිසාම අපිට ගොඩක් හොඳට අපිට හයි පර්ෆෝමන්ස් මැෂින් එකක් තියෙනවා නම් මේකේ තියෙන හැම දෙයක්ම නිවැරදිව බලා ගන්න පුළුවන් හැකියාව මේක හරහා අපිට ලැබෙනවා.
ඉතින් ඕක තමයි ඇත්තටම මේ ASUS ProArt PA34V කියන Ultrawide Professional Monitor එකේ මගේ මුල්ම experience එක, first look එක. ඇත්තටම මම ගොඩක්ම කැමති සාමාන්‍ය මොනිටර් එකකට වඩා මේ මොනිටර් එකේ වැඩ කරන්න. ඒ වගේම ඔයාලට මේකෙදි දකුණු පැත්තේ මේ විදිහ පොඩි බටන් එකක් තියෙනවා. මේක ඇත්තටම ජොයිස්ටික් එකක් වගේ. මේක හරහා අපිට මේ වගේ මේකේ මෙනු එක අරගෙන ගොඩක් වැඩ කැලි තියෙනවා. මම හිතන්නේ මේකේ මේ කලර්ස් ගැන එහෙම නැත්නම් මොනිටර් එකේ තියෙන මේ ප්‍රොෆෙෂනල් ෆීචර්ස් ගැන අපි කතා කරනකොට මේ දේවල් මම එක්ස්ප්ලেইন කරන්න බලාපොරොත්තු වෙනවා. මෙතනදී අපිට ගොඩක්ම දේවල් අපිට අවශ්‍ය විදිහට ඇහැට ගැලපෙන විදිහට eye protection modes එකම දාගෙන වෙනස් කරගන්න පුළුවන් හැකියාවත් මේක හදපු ස්ටෑන්ඩඩ් ප්‍රොෆයිල්ස් වගේකුත් බලාගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මෙතන තව විශේෂත්වයක් තියෙනවා PIP සහ PBP කියලා. PIP කියන්නේ picture in picture. ඔයාලා දන්නවා මේකට මම මගේ මොනිටර් එක කනෙක්ට් කරලා තියෙන්නේ මේ වෙලාවේ ඩිස්ප්ලේ පෝට් එක හරහා. ඒ වගේම ඔයාලට මේකට HDMI හරහා කනෙක්ට් කරන්නත් පුළුවන්, Thunderbolt 3 හරහා කනෙක්ට් කරන්නත් පුළුවන්, USB-C හරහා කනෙක්ට් කරගන්නත් පුළුවන්. ඉතින් ඒ නිසා ගොඩක්ම fast video signals data transfer කරන්න පුළුවන් ස්පීඩ් එක තප්පරයට ගිගාබිට් 40ක්. මෙතනදී ඔයාලට තේරෙන්නේ නැති මේකේ input sources කීපයක් තියෙනවා. හිතන්න මම එක කම්පියුටර් එකක් මේකට ප්ලග් කරනවා ඩිස්ප්ලේ පෝට් එක හරහා. තවත් මොනිටර් එකක් මම මේකට ප්ලග් කරනවා HDMI එක හරහා. එක මොනිටර් එකකට මොකටද මම මේ ඩිවයිසස් දෙකක් කනෙක්ට් කරේ? ඔයාලට පුළුවන් මේ picture in picture කියන මෝඩ් එක හරහා එක මොනිටර් එකක් මේ විදිහට පුංචියට සයිඩ් එකෙන් ඕපන් කරලා තියාගන්න. එහෙම නැත්නම් ඔයාලට picture by picture එක හරහා ස්ක්‍රීන් එක දෙකට බෙදලා කම්පියුටර්ස් දෙකක කම්පියුටර් එකයි ගේමින් කන්සෝල් එකයි එහෙම නැත්නම් Mac එකයි Windows එකයි ඔයාලට අවශ්‍ය විදිහට දෙකට බෙදලා මේක පාවිච්චි කරන්නත් පුළුවන්. හැබැයි මට තාම තේරෙන්නේ නැහැ මේ ෆීචර් එක මම පාවිච්චි කරන්න ඕනේ මොන අවස්ථාවේදී කියලා. ඉතින් මේ built in මේකට ස්පීකර් එකක් තියෙනවා. ඒක නම් කිසිම වැඩකට නැති ස්පීකර් එකක්. සවුන්ඩ්ස් එහෙම ගොඩක්ම අඩුයි. ස්ටීරියෝ කියලා තමයි කියන්නේ. නමුත් ඒක පාවිච්චි කරන්න සුදුසු ස්පීකර් එකක් නෙමෙයි. කොහොම නමුත් මේකේ 60 watt output එකක් තියෙන USB ports කීපයක් තියෙනවා. ඒ වගේම 3.5mm headphone out එකක් තියෙනවා. ඉතින් ඒ නිසා ඔයාගේ headphone එක එහෙම නැත්නම් ඔයාගේ sound system එක monitor එකටම connect කරලා ඔයාගේ computer එකේ output එක ගන්න පුළුවන් හැකියාවත් මේක හරහා ඔයාට ලැබෙනවා. මං හිතන්නේ මේ මොනිටර් එකේ බේසිකලි අපි කතා කරන්න ඕන හැම දෙයක් ගැනම අද කතා කරා. ඔයාට තව මොනවා හරි දැනගන්න තියෙනවා නම්, ඒ වගේම ඔයාට මේක ගැන තව මොනවා හරි අදහස් දෙන්න තියෙනවා නම්, තව මොනවා හරි දේවල් මේකෙන් කරලා පෙන්නන්න ඕනේ නම්, පල්ල කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙන අපිට මේ දේවල් ඩිස්කස් කරන්න. ඉතින් අනිවාර්යෙන් Chanux Bro subscribe කරන්න, Instagram එකේ Chanux Bro follow කරන්න. මේකෙන් කරන තවත් වැඩ කැලි Instagram එකේනොත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. මතක ඇතුව මේකේ full setup video එක බලන්න Chanux Dream Desk කියලා search එකක් දාන්න YouTube එකේ. ඒ වගේම Chanux Bro කියලා YouTube එකේ search කළා ඔයාලට තවත් videos බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මොකද හිතන්නේ ultrawide monitor එක ගැන. ඔයා මේකේ වීඩියෝ එහෙම නැත්නම් content create කරන්නද කැමති? games play කරන්නද කැමති? එහෙම නැත්නම් ඔයාගේ එදිනෙදා වැඩ multitasking එහෙම නැත්නම් වැඩ ගොඩක් එකවර කරගන්න පුළුවන් මොනිටර් එකක් නිසා ඒකටද කැමති? එහෙම නැත්නම් ඔයාට මොනවා හරි gadgets දෙකක් මේකට ගහලා පාවිච්චි කරන්න පුළුවන් feature එකකට වඩාත් කැමති? අනිවාර්යෙන් පල්ලෙහා comment section එකේ හේතුවත් එක්ක දාන්න. එහෙනම් ඊගව සිංහල geek show එකෙන් අපි ඉක්මනට හම්බෙමු.